ජෙසිපීටයි සියලු දෙනාටම ස්වාමීන් වහන්සේ කරුණාව උන්වහන්සේ මටත් ඔබට අද ඔබ උන්වහන්සේ අභිමුඛ වෙන්න දීලා තියෙන මගේ සහෝදර සහෝදරි. අපි කිසි කෙනෙක් මෙතනට සුදුසු නැහැ. ඒ උන්වහන්සේ කැඳවීම ඉතා ප්‍රේමයෙන් අපට දීලා තියෙන මගේ සහෝදර සහෝදරි. අපි හිතපු දැනින් අපි හිතුව පාප වලින් උන්වහන්සේ අපිට කිසිම පීඩාවක් විඳන්නේ නැතු උන්වහන්සේ අපිව ප්‍රේමයෙන් ගලවගෙන තියෙන මගේ සහෝදර සහෝදරි. ඒ ප්‍රේමය තුල උන්වහන්සේට නමස්කාර කරන්න උන්වහන්සේව මහිමයට ගේන්නත් අපිට මගේ දීපවලින් ආත්ම සුද්ධාත්ම මඟ පෙන්වන්න කියලා මගේ ජෝයි සහෝදරට කියන අපි හැමදෙනාම ස්වාමීන් වහන්සේ හස්සියට බාර කරලා ඊට අලංකාර නමස්කාරයක් උසවන්න තියෙන පීඩාවල් එන්නව හැම කෙනාම ආරක්ෂා කරන අපිවට එන්න සූදානම් කරලා තියෙන හැම කෙනාම ගෙන්නන්නත් අයිලා ඉන්න හැම කෙනාමත් උන්වහන්සේගේ මහිමය උදෙසා ක්‍රියා කරන්න ඔබේ කරුණාව දෙන්න කියලා මගේ සහෝදරයා හස්සිය අපි හැම කෙනාම උන්වහන්සේගේ හස්සියට බාර කරන මගේ සහෝදරයා මේ අභිමුඛයේ උන්වහන්සේට ගෞරවය දී යුතුමයි ඔබත් මම ජීවත් වෙලා ඉන්නකම් අපි මේ తాවකාලික ලෝකේ ජීවත් වෙලා ඉන්නකොට මගේ දෙවි පියාණන්ට සියලු මහිමය දෙන්න අපට බාධක පීඩා තියෙනවා ඒවා පසකට දමලා උන්වහන්සේට මහිමේ උදෙසා අපි උන්වහන්සේට ස්වාමීන් නමස්කාර කළ යුතුමයි මගේ සහෝදර සහෝදරිය ඒ අපේ ජීවනයේ දුන්නේ එකම තැනන් වාසිය හැම දිනම අතාරිනකොට හැම දිනම අපේ පීඩාවට පත් කරනකොට උන්වහන්සේ අපිව උන්වහන්සේගේ දරුකම කියලා උන්වහන්සේ අපේ මේ ලෝකේ තියලා තියෙනවා සුභාරංචිය ඉදෙසා අපිට ක්‍රියා කරන්න උන්වහන්සේ බලය දීලා තියෙනවා අපේ කරපු වැරදියට උන්වහන්සේ පාප විඳ මගේ සහෝදර සහෝදරිය උන්වහන්සේ ස්වර්ගයේ අතල්ලා ඒ පාප විඳ ඒ කුර්සපත් උනේ ඒ වේදනාකාර පූජා උනේ ඔබ මා වෙනුවෙන් උන්වහන්සේ වචනේ කිව්වාගේ තුන්වෙනිදා උත්සන්න වුණා. ඒ වගේම උන්වහන්සේ නැවත එනවා කියලා අපිට පොරොන්දු දුන්නා. එතකන් උන්වහන්සේට අපි নমස්කාර කළ යුතුමයි. මේ ලෞකික දේට වඩා ස්වර්ගීය අයිතිය අපිට ලබා ගන්න උන්වහන්සේ අපිට මඟ පෙන්වන මැදිහත් කරගෙන තාම ඒ ප්‍රේමය මටත් ඔබටත් එක ලෙස දෙන්න උයේ තනන් වාසයට ඔබ নমස්කාර කරන්න මගේ සහෝදර සහෝදරිය. හදපතුන් නැගින්නව নমස්කාරය ඔසවමු. ගායනා කරු මේ ගීතිකා උන්වහන්සේට මහිමය උදෙසා මානම් මේ වේදනා විඳින්නේ දහසක් වැරදි නිසයි යේසුනි ඔබ නම් කුරුසියේ සිටියේ මාගේ පාප නිසයි මාගේ පාප නිසයි රජුමෙන් එන දවසේ සිහි කරන්නවා යේසුනි ඔබ රජුමෙන් එන දවසේ සිහි කරන්නවා යේසුනි ඔබ රජුමෙන් එන දවසේ සිහි රජුමෙන් එන දවසේ සිහි කරන්නවා මාරිදවා කළ සෑම පව් ඔබගේ කමා කරන්නේ වීමා ඉන්නට අවසර පාරාදීසේ දුරටුව හරිමි සදා දොරටුව හරිමි සදා මාරිදවා කළ සෑම පව් ඔබගේ කමා කරන්නේ වීමා ඉන්නට අවසර පාරාදීසේ දුරටුව හරිමි සදා දුරටුව හරිමි සදා යේසුනි ඔබ රජුමෙන් එන දවසේ සිහි කරන්නවා යේසුනි ඔබ රජුමෙන් එන දවසේ
කරන්නවා සිහි කරන්නවා ගෞරව වේවා නමස්කාර වේවා මගේ දෙවි පියාණනි මේ පෞකාරව සිහි කරන්න මගේ දෙවි පියාණනි ඔබට නමස්කාර කරන උදෙසා මගේ දෙවි පියාණනි ඔබ මාව කැදවලා තියෙන නිසා ස්තුති කරනවා දෙවි පියාණනි මම හිතපු දේ මාව ඔතෝගත් නිසා අනේ මගේ දෙවි පියාණනි ඒ තරම් ප්‍රේමයක් ඔබ මට අත්දකින්න දෙන නිසා ස්තුති කරනවා දෙවි පියාණනි කියලා නිම කරන්න බැරි කරුණාව ඒ කරුණාව තුල මට ඉන්න දීලා තියෙනවා මගේ දෙවි පියාණනි ඔබගේ අභිමුඛයට මගේ ස්තුති කරනවා දෙවි පියාණනි කිසිවක් වටින්නේ නැති මාව මගේ දෙවි පියාණනි මම හිතපු තැනින් ඔබ ගලවගෙන අනේ ඔබගේ ප්‍රේමය මට අත්දකින්න දෙන කරුණාවෙන් ස්තුති ඔබට මම නමස්කාර කරන්නේ මගේ දෙවි පියාණනි ලා බලවන්ත කරනවා නිසා ඔබ මගේ ජීවිතය අයිති මගේ දෙවි පියාණනි අයිති නිසා ස්තුති එන දවසේ සිහි කරන්නවා යේසුනි ඔබ රජුමෙන් එන දවසේ සිහි කරන්නවා යේසුනි ඔබ රජුමෙන් එන දවසේ සිහි කරන්නවා යේසුනි ඔබ රජුමෙන් එන දවසේ සිහි කරන්නවා නමස්කාර වේවා මගේ දෙවි පියාණනි ඔබගේ ස්වර්ගයේ ඒ උරුමය ලබන්න ඒ උරුමයට උරුමකම කියන්නේ මගේ දෙවි පියාණනි ඔබ මේ දෙන්නව කරුණාව මග මේ නිසා ස්තුති දෙවි පියාණනි මොන වාදක මොන පීඩාව තිබුණාද දෙවි පියාණනි ඔබට නමස්කාර කරන සෙනගට මගේ දෙවි පියාණනි ඔබ දීලා තියෙන මේ අලංකාර කරුණාව නිසා ස්තුති ඒ ගෞරවයට ඔබ ස්තුති දෙන මගේ දෙවි පියාණනි කිසිවක් නැති වචනයක් හරියට උච්චාරණය කරගන්න බැරි මාව ඔබ නමස්කාර කරන්න කියලා දෙන නිසා ස්තුති ඒ සියල්ල කරන්න ඔබගේ බලය තුල මගේ දෙවි පියාණනි ඒ ආත්ම බලය අපිට දීලා තියෙනවා මගේ දෙවි පියාණනි ඔබ මේ ලෝකේ ඉන්නකම් මගේ දෙවි පියාණනි කරපු මේ මෙහෙවර ඔබ රෝගෙට සුව දෙන්නව තරන්න වාසේ ඔබ රෝග සුව කරපු තරන්න වාසේ අන්තයට බෙනෙපුන් තරන්න වාසේ අපි නමස්කාර කළ යුතුයමයි මක්නිසාද ඔබයි මගේ ගැලවුම්කාරයා ඔබයි මගේ බලය ඔබයි මගේ ශක්තිය මගේ දෙවි පියාණනි මගේ ජීවිතේ ඔබමයි මගේ දෙවි පියාණනි ඒ නමස්කාරය ඔබ පිළිගන්න මගේ දෙවි පියාණනි ඔබ ප්‍රේමණීය මා දෙස බලන් ඉන්න නිසා මේ සෙනඟ දෙස බලන් ඉන්න නිසා ඔබට ස්තුති දෙනවා ඒ ගෞරව වේවා නමස්කාර වේවා මගේ දෙවි පියාණනි අපේ උපකාරය තියෙන්නේ ඔබ දෙසටයි මගේ දෙවි පියාණනි ඒ කඳු දෙසයි මගේ දෙවි පියාණනි අපේ උපකාරය අපි ඔබ දෙසින් ඉල්ලනවා මගේ දෙවි පියාණනි අපේ උපකාරයට ඔබ දෙන්නාවේ අනුග්‍රහයෙන් ස්තුති අපට සමාදානය දෙන නිසා ස්තුති මගේ දෙවි පියාණනි ඔබගේ අභිමුඛයේ තියෙන ඒ එක්සිට්කම නිසා ස්තුති කරනවා ඒ ගෞරවය ඔබටමයි ඒ මහිමය ඔබටයි අපි කිසිම වටිනාකමක් අපිට කිසිම දෙයක් කරගන්න බැරි දෙනක අරගෙන මගේ දෙවි පියාණනි ඔබගේ ස්වාරියේ අයිති දෙන නිසා ස්තුති ඒ ගෞරවය මහිමය වේවා නමස්කාර වේවා මගේ දෙවි පියාණන්ට කකුල් දෙසට මගේ ඇස්සොසවන්නේ කකුල් දෙසට මගේ මට උපකාර කොයින්දෝ අහස පොළොව දෙවිඳුන්ගෙන් මිස මට උපකාර කොයින්දෝ පොළොව මැවූ දෙවිඳුන්ගෙන් මිස මට උපකාර කොයින්දෝ දෙසට මගේ ඇස්සොසවන්නේ කඳු දෙසට මගේ මට උපකාර කොයින්දෝ අහස පොළොව මැවූ දෙවිඳුන්ගෙන් මිස මට උපකාර කොයින්දෝ අහස පොළොව මැවූ දෙවිඳුන්ගෙන් මිස මට උපකාර කොයින්දෝ ඒ දෙවිඳුන් ඔබේ පයන සෙලවෙන්න දෙන්නේ ඔබ සුරකින ඒ දෙවිඳුන් නැයිදියන්නේ ඒ දෙවිඳුන් ඔබේ පයන සෙලවෙන්න දෙන්නේ ඔබ සුරකින
සුරකින ඒ දෙවිඳුන් නැහිදියන්නේ ඊශ්‍රායල් සුරකින ඒ දෙවිඳුන්ට නිදි බරවීම නිදිගැන්ම නැතිවන්නේ ඊශ්‍රායල් සුරකින ඒ දෙවිඳුන්ට නිදි බරවීම නිදිගැන්ම නැතිවන්නේ කඳු දෙසට මගේ ඇස් ඔසවන්නෙමි කඳු දෙසට මගේ මට උපකාර කොහෙන්දෝ අහස පොළොව බැවූ දෙවිඳුන් ගෙන්විස මට උපකාර කොහෙන්දෝ අහස පොළොව බැවූ දෙවිඳුන් ගෙන්විස මට උපකාර කොහෙන්දෝ ඔබ රකිනා දින සෙවන දෙව් හස්තය වන්නේ දහවල ඉරවත් රෑ සඳවත් පහර නොදෙන්නේ ඔබ රකිනා දින සෙවන දෙව් හස්තය වන්නේ දහවල ඉරවත් රෑ සඳවත් පහර නොදෙන්නේ සැමනපුරෙන් ඔබ ගලවන්න ප්‍රාණය ඔබේ සුරකින්න යාමේදී ඊමේදී ඔබ රැකගන්නේ සැමනපුරෙන් ඔබ ගලවන්න ප්‍රාණය ඔබේ සුරකින්න යාමේදී ඊමේදී ඔබ රැකගන්නේ කඳු දෙසට මගේ ඇස් ඔසවන්නෙමි කඳු දෙසට මගේ මට උපකාර කොහෙන්දෝ අහස පොළොව මැවූ දෙවිඳුන් ගෙන්විස මට උපකාර කොහෙන්දෝ අහස පොළොව මැවූ දෙවිඳුන් ගෙන්විස මට උපකාර කොහෙන්දෝ අහස පොළොව මැවූ දෙවිඳුන් ගෙන්විස මට උපකාර කොහෙන්දෝ ගෞරව වේවා මගේ දිවි පියාණෙනි අනේ උපකාරය මගේ ඔබයි මගේ දිවි පියාණෙනි ඔබ මාව ආරක්ෂා කරන ඔබගේ කලුරුවමින් ඔබ නිදියන්නේ නැති ධනන්වාද නිසා මගේ ආත්මය ඔබ සුරකලා දෙන්න නිසා ස්තුති කරනවා ඒ ගෞරවය ඔබටයි මගේ දිවි පියාණෙනි ඒ මහිමය ඔබටයි නමස්කාර ලැබිය ධනන්වාස ඔබ පමණයි මගේ නමස්කාරය මම ඔබ පමණ ඔබටමයි නමස්කාර කරන්නේ මගේ දෙවියනි ස්වාමීන් වහන්සේ ඔබ මාව ගලවගත්තේ ඒ ධනන්වාසයයි මම නමස්කාරන්නේ මා වෙනුවෙන් ඉදිරිපත් වුණ ඒ ඔබමයි මගේ දෙවි පියාණෙනි ඔබට අබ්බා පියාණෙනි කියන්නේ ඔබ දුන්නා දරුකම නිසා ස්තුති වෙනවා ගෞරවය වේවා මගේ දෙවි පියාණෙනි මාව ස්වර්ගයට ගෙනියන්නා වූ ඒ ධනන්වාසයට ඔබට ස්තුති මගේ දෙවි පියාණෙනි ඔබගේ ජීවන ජලයේ මාව ශෝධන නිසා ස්තුති කරනවා මගේ දෙවි පියාණෙනි ඔබ මට හැම මාවතම ඔබ ගැන පහදා දෙන්න ඔබගේ වචන කියවන්න දෙන්න ඔය ශක්තියෙන් ස්තුති කරනවා ඒ බලයෙන් ස්තුති කරනවා දෙවි පියාණෙනි මේ අභිමුඛයේ තියෙනා වූ ඒ සමාදානයෙන් ස්තුති කරනවා ඔබගේ ආත්මික බලයෙන් ස්තුති කරනවා ඒ ගෞරවය ඔබමයි ඔබයි රෝගෙට සුවය ඔබ රකිනා දෙන සෙවන දෙව් හස්තය වන්නේ දහවල ඉරවත් රෑ සඳවත් පහර නොදෙන්නේ ඔබ රකිනා දෙන සෙවන දෙව් හස්තය වන්නේ දහවල ඉරවත් රෑ සඳවත් පහර නොදෙන්නේ සැමනපුරෙන් ඔබ ගලවන්න ප්‍රාණය ඔබේ සුරකින්න යාමේදී ඊමේදී ඔබ රැකගන්නේ සැමනපුරෙන් ඔබ ගලවන්න ප්‍රාණය ඔබේ සුරකින්න යාමේදී ඊමේදී
යාමේ ඉන්නේ ඔයකම තරන්න සෝබයි අනේ මගේ සමාදානය ඔබයි මගේ දෙවියන් මට කියනවා පීඩාවල් නිදහස් කරේ ඔබයි මගේ දෙවියන් සූති කරන මගේ දෙවියන් මගේ හදපතුලේ ලගෙන සූතිය මට වචන නෑ සූතිය මගේ දෙවියන් සමදෙන අතාරිනකොට මගේ දෙවියන් මාව දුරු කරගත්ත සූති කරනවා මගේ දෙවියන් මගේ නම කියන්න තරම් ඔබ මාව අඳුරන්නේ සූති ඒ ගෞරවය ලබන්න තරම් මගේ දෙවියන් ඔබයි නැවතෙන්නකම තරම් ඔබයි නැවතෙන්න මාව ගෙනියන්න සමේ සභාව ගෙනියන්න මේ ඔබට එනකම් මගේ දෙවියන් නමස්කාර කරනවා ඔබගේ ඒ ගෞරව වේවා නමස්කාර වේවා මගේ දෙවියන් ඔබගේ උපකාරය හැම මොහොතේ මට දෙනවා මගේ දෙවියන් මගේ යාළුවෝ ගෞරව නමස්කාර කොලින්දෝ අහස පොළොව මැවූ දෙවිදුන් ඉන්විස මග උපකාර කොලින්දෝ ගෞරව වේවා අනේ ඔය උපකාරය සක්සූති මා දේශ බලන තරන්න සක්සූති ඊශා රක්න දෙවියන් මාව ආරක්ෂා කරන සූති මගේ සහෝදරයන් ආරක්ෂා කරන සූති ඒ ගෞරවය වේවා මගේ දෙවියන්නි මේ අභිමුඛයට එන්න මගේ දෙවියන් අපි කිසිම වටිනාකමක් නැතුණත් ඔබගේ ඒ මහිමේ ඔබගේ පහිමේ උදෙසා ඔබගේ නමස්කාර උදෙසා අපි ගෙනලා තියෙන සූති ඒ ගෞරව වේවා ඒට ගෞරව වේවා නමස්කාර වේවා මගේ දෙවියන්නි මගේ දුකේදී ඉන්නා එකම දන්නවා සෝබයි ඒට උපකාර කරනවා එකම දන්නවා සෝබයි මගේ රෝගය සුව කරේ ඔබයි මගේ දෙවියන් කිසිම ප්‍රඥාවක් නැති මට මගේ දෙවියන් ඔබගේ දරුකම දුන්න නිසා ස්තුති ඒ ආත්මික මඟ පෙන්වීම නිසා ස්තුති ගෞරව වේවා සමදාම මම ශක්තිමත් කරන වචන නිසා ස්තුති කරනවා ඒ ගෞරවය ඔබටමයි මගේ දෙවියන් සියල්ල තියනවා එකම තරන් වාසිය ඔබයි ඒ තරන් වාගේ මගේ මේ සභාවේ ස්වාමීන් ගලවුම්කාරයා පියාණන් නිසා ස්තුති කරනවා ගෞරව වේවා නමස්කාර වේවා දෙවියන්නි ගෞරව වේවා මගේ දෙවියන්ට නමස්කාර වේවා ජලයෙන් මගේ හද සෝදා දෙනු මැන සමිදේ ඔබ ගැන පහදා ජීවන ජලයෙන් මගේ හද සෝදා දෙනු මැන සමිදේ ඔබ ගැන පහදා සිත කලබල වුමි හද ගැස් මගේ තනියට ඔබ ආවා සමීපේ සිත කලබල වී හද ගැස් සෙත්නී මගේ තනියට ඔබ ජීවන ජලයෙන් මගේ හද සෝදා දෙනු මැන සමිදේ ඔබ ගැන පහදා මේ වනු ලෝකේ සුබ ආරංචිය ඔබගෙන ආවේ ආරංචිය ස්තුති ගෞරව
ජලයෙන් මගේ හද සෝදා දෙනු මැන සමිදේ ඔබ ගැන පහදා දෙනු මැන සමිදේ ඔබ ගැන ඔබගේ ජීවන ජලය මාව සෝදන නිසා ස්තුති කරනවා. ඔබ ගැන දන්නේ නැති මට පහදා දෙන නිසා ස්තුති කරනවා. ඔබ බලවන්ත දෙවියන් නිසා ඒ ගෞරවය දෙන්නව දරනවා නිසා මගේ දෙවියන් මාව ගලවගත්ත මාව සමාදාන වෙනව ඔබගේ අභිමුඛයේ මගේ ඔබගේ අභිමුඛයෙන් දුන්නා ඒ කරුණාවෙන් ස්තුති කරනවා. දෙවියන්නි ඒ තරම් වාසේ මගේ පියාණන් නිසා ස්තුති කරනවා. මට අබ්බා පියාණන් කියන්නේ මම කිසිවක් නැතුව හිටපු මාව ඒ දරුකමට ගෙනාව නිසා ස්තුති කරනවා. අනේ මගේ දෙවියන්නි ඔබට මට පියාණන් කියන මම ස්තුති කරේ ඔබමයි මගේ පියාණනි. අනේ ඔබයි මාව අතහැරියේ නැත්තේ මගේ දෙවියන් මාව රැකවල් කරගත්තේ ඔබයි. මම ඔබ නොදන්න කාලෙත් ඔබ මාව රැකවල් කරගත්ත නිසා ස්තුති කරනවා. ඒ ගෞරවය මහිමය දෙනවා. ඒ සුභාරංචිය ගෙනල්ලා මගේ දෙවියන්නි ඔබ මාව ගලවගත්ත ස්තුති. ඒ ගෞරවය වේවා මගේ දෙවියන්නි. කිසි තැනකට වටින්නේ නැති මාව ඔබට වටින නිසා ස්තුති. අනේ ගෞරව වේවා ඔබට. නමස්කාර වේවා මගේ දෙවියන්නි. ඔබගේ පූජාවට ඔබගේ එක්ක ඉන්න මගේ දෙවියන් මේ දෙන්නා වූ කරුණාව නිසා ස්තුති. ඔබගේ ඒ පූජාවට අතගසන් දෙන්නා වේ පවිත්‍රකම නිසා ස්තුති කරනවා. කිසිම පවිත්‍ර නැති මාව මගේ දෙවියන්නි ඔබගේ ලේවලින් මාව සෝදපු නිසා ස්තුති. ඒ ගෞරවය ඔබටයි මගේ දෙවියන්නි. අනේ ඔබගේ දරුකම නිසා ස්තුති ඔබට ස්තුති කරනවා මගේ දෙවියන්නි. මට මේ වචන මදි මගේ දෙවියන්නි. ඔබ කරපු දේවල් ඔබ කරන දේවල් කියන්න මගේ දෙවියන්නි. අනේ තාමත් ඔබගේ මැදිහත් කාර්කම තුලින් ඔබගේ ආදරය තුලින් මාව ගෙනියන නිසා ස්තුති කරනවා. ගෞරව වේවා නමස්කාර වේවා ඔබට නමස්කාර වේවා ගෞරව වේවා. ස්තුති කරනවා දෙවියන්නි ඔබගේ දරුකම නිසා. ඔබට ස්තුති මගේ පියාණනි. ඒ අබ්බා පියාණනි ස්තුති. නැවතෙනකන් ඔබ තුල ඉන්න ඔබේ දෙන්නව කරුණාව ඒක මඟ පෙන්වීම මගේ දෙවියන් ඔබට ස්තුති කරන රැකවරණ නිසා ගෞරව වේවා. සුලගක් වගේ ඇවිදින් මා වසලන්න ඉන්නත්සේ ඇවිදින් මා දල්වලන්න ජලයසේ ඇවිදින් මා පුරවලන්න ශුද්ධ තුනි ඔබ සැමදා මා ළඟම ඉන්න ශුද්ධ තුනි ඔබ සැමදා මා ළඟම සුළඟක් වගේ ඇවිදින් මා වසලන්න ඉන්නත්සේ ඇවිදින් මා දල්වලන්න ජලයසේ ඇවිදින් මා පුරවලන්න ශුද්ධ තුනි ඔබ සැමදා මා ළඟම ඉන්න ශුද්ධ තුනි ඔබ සැමදා මා ළඟම ඉන්න උදෑසනයේදී මා ළඟ වලාකුළක්සේ රැයාමිනී දැල්වෙන පහන් රැඹක්සේ උදෑසනයේදී මා ළඟ වලාකුළක්සේ රැයාමිනී දැල්වෙන පහන් රැඹක්සේ මරු කතරෙහි මා ළඟ පවුරක් ලෙසේ ශුද්ධ තුනි ඔබ සැමදා මා ළඟ වෙසේ සුළඟක් වගේ ඇවිදින් මා වසලන්න ඉන්නත්සේ ඇවිදින් මා දල්වලන්න
ජලයසේ ඇවිදින් මා පුරවලන්න ශුද්ධ තුනි ඔබ සැමදා මා ළඟම ඉන්න ශුද්ධ තුනි ඔබ සැමදා මා ළඟම ඉන්න ශුද්ධ තුනි ඔබ සැමදා ගෞරව වේවා මගේ දෙවි පියාණනි. හැමදාම මා ළඟ ඉන්නා වූ මගේම පියාණන් නිසා ස්තුතියි. ඔබගේ ප්‍රේමය හැමදාම අර නිසා ස්තුතියි. ගෞරව වේවා මට. ඔබටම ගෞරව වේවා. මම ඔබට ගෞරවය දෙනවා මගේ දෙවි පියාණනි. මේ වටිනාකමක් නැති මං ඔබේ දරුකම නිසා ස්තුති කරනවා. ඔබයි මගේ දෙවි පියාණනි, මගේ පියාණන්, මගේ ගැලවුම්කාරය ඔබයි. මගේ ස්වාමී සියල්ල ඔබයි මගේ දෙවි පියාණනි. හාලෙලූයා. නමස්කාර වේවා. මගේ සහෝදර සහෝදරිය, මගේ සහෝදර සහෝදරිය, අපේ සුළඟක් වගේ අපි වටහා ගන්නා වූ මගේ දෙවියන් වහන්සේට, ඔබේ දෙවියන් වහන්සේට, ගැලවුම්කාරයන්ට අපි නම් පුද්ගල නමස්කාර උසව මගේ සහෝදර සහෝදරිය. උන්වහන්සේ අප වෙනුවෙන් ඉන්නේ. අප වෙනුවෙන් නැවතෙන්නේ උන්වහන්සේ පමණයි. උන්වහන්සේ අපට අහුම්කම් දුන්නේ එකම තරන් වහන්සේ. අපේ නැතිබරිකමදී, අපේ දුකේදී පිහිට වුණේ උන්වහන්සේට අපි නමස්කාර කරමු. ගෞරව වේවා ස්වාමී. කුඩා දරුවා නමස්කාරය ආරම්භ කරන්න. ජෝයිල් පුතා ආරම්භ කරන්න පුතේ. ආමේන් ආමේන්. ස්තුති වේවා ස්වාමී. හාලෙලූයා. ගෞරව වේවා ස්වාමීන් වහන්සේට. ස්වාමීන් වහන්සේගේ වචනේ අපි ඉගෙන ගත්තා. උන්වහන්සේගේ මිලදී ගන්න අපි කොටසක් තියෙනවා මගේ සහෝදර සහෝදරිය. උන්වහන්සේගේ රන් මිලදී අරගෙන අපිට ජීවත් වෙන්න උන්වහන්සේ මඟ පෙන්නා. එහෙනම් අපිට උන්වහන්සේට පූජාවක් කරන්න තියෙනවා. මිල ගෙවන පූජාවක් තියෙනවා. අපිට ඒක කරන්න පුළුවන්. උන්වහන්සේ වෙනුවෙන් කාලය ගත කරොත් තමයි මගේ සහෝදර සහෝදරිය. තව සහෝදරගේ වචනයකින්, සහෝදරගේ ක්‍රියාවකින් දෙවියන් වහන්සේ අතල්ලා යන්න එපා මගේ සහෝදර සහෝදරිය. උන්වහන්සේ තුල ඉන්න. අපිට ඉන්නේ උන්වහන්සේ පමණයි. මක් නිසාද අපි මේ සභාව තුල රැස් වෙනකොට ඒ රැස් වෙන හැම මොහොතම හැම කෙනාම ඇවිල්ලා උන්වහන්සේ වෙනුවෙන් කාලය ගත කරන්න. ගීතිකා පුහුණු වෙන තැන්වලදී, නමස්කාරවලදී, හැම මොහොතම ඔන්ලයින් වලදී හැම මොහොතම උන්වහන්සේ වෙනුවෙන් කාලය ගත කරලා ඒ මිලය ගවන් තියෙන එකම ඒ කාලය පමණයි. මොකද කාලය රන් හා සමානයි කියන මගේ සහෝදර සහෝදරිය. එහෙනම් අප ඒ රන් හා සමාන කාලය උන්වහන්සේ වෙනුවෙන් කැප කරමු මගේ සහෝදර සහෝදරිය. උන්වහන්සේ සුභාරංචි අරන් ආවා වගේ අප වෙනුවෙන් අපි සුභාරංචි මේ ලෝකයට අරන් යම් මගේ සහෝදර සහෝදරිය. එක්සිට් කමින් දරාගෙන එකිනෙකා දරාගෙන අරන් යම් මගේ සහෝදර සහෝදරිය. ඒ උන්වහන්සේ නගන් උන්වහන්සේට වෙනුවෙන් කරන්න තියෙන එකම කාරණාව ඒ කාරණාව විතරයි. අපිට බොහෝ පීඩා තියෙනවා. රැකියාවල් අපහසුතාවයන් තියෙනවා. ගෙවල් දොරවල් තියෙනවා, පීඩාවල් තියෙනවා. ඒවා අපි උන්වහන්සේට මතකද දීලා අපි උන්වහන්සේ වෙනුවෙන් හැම මොහොතෙම කැප කරමු මගේ සහෝදර සහෝදරිය. කාලය ගත කරමු උන්වහන්සේ වෙනුවෙන්. මේ අභිමුඛයේ උන්වහන්සේ අපිට දීලා තියෙන ওই සැනසීම සමාදානයේ හැම කෙනෙකුටම දැනෙන ලෙසට විනාශන ආත්ම කරා අපි සුභාරංචිය අරයන්. මොකද අපිට සුභාරංචිය නම් අපි එකම තරණ උන්වහන්සේ. ඒ නිසා මේ අවසන් කරන ගීතිකාවේදී උන්වහන්සේ අපේ මාලිගාව, උන්වහන්සේ අපි රැඳෙන්න ඉඩ දෙමු. උන්වහන්සේ ක්‍රියාවල් ඔප්පු කරමු. අපි උන්වහන්සේට අපි බලන් ඉන්නවා කියලා. ඒ නිසා මගේ සහෝදර සහෝදරි ගායනා කරමු හැම කෙනාම මේ සභා නමස්කාරය අවසන් කරන මේ ගීතිකාව. හාලෙලූයා. නමස්කාර මගේ පියාණනි. ඔබ අපට මඟ පෙන්වන එකම දරන වාසී. ඔබයි ප්‍රේමණීය දෙවිඳු. මගේ ප්‍රේමණීය පියාණන් ඔබයි. හාලෙලූයා. ගෞරවය. මා ශුද්ධ තුන්ගේ මාලිගයයි ශුද්ධ තුන් වැඩ වසනා. මා දෙවිඳුන්ගේ මාලිගයයි එතුමන් වැඩ වසනා. මා ශුද්ධ තුන්ගේ මාලිගයයි ශුද්ධ තුන් වැඩ වසනා. ශුද්ධයි අතිශුද්ධයි ශුද්ධකමේ දෙවිඳු. ශුද්ධයි අතිශුද්ධයි ශුද්ධකමේ දෙවිඳු. මා දෙවිඳුන්ගේ මාලිගයයි එතුමන් වැඩ වසනා. මා ශුද්ධ තුන්ගේ මාලිගයයි ශුද්ධ තුන් වැඩ වසනා. ශුද්ධකමේ මාවතක්
වරා අදිටන් කරගෙන මසිත පුරා ජාතින් අතරේ මා මටම කියා නුඹලාවෙන් කරගතිමි ජාතින් අතරේ මා මටම කියා නුඹලාවෙන් කරගතිමි මා දෙවිඳුන්ගේ මාලිගයයි එතුමන් වැඩවසනා මා ශුද්ධතුන්ගේ මාලිගයයි ශුද්ධතුන් වැඩවසනා ශුද්ධයි අතිශුද්ධයි ශුද්ධකමේ දෙවිදු ශුද්ධයි අතිශුද්ධයි ශුද්ධකමේ දෙවිදු දෙවිඳුන්ගේ මාලිගයයි එතුමන් වැඩවසනා මා ශුද්ධතුන්ගේ මාලිගයයි ශුද්ධතුන් වැඩවසනා සිතට එකඟ වූ දනන් සොයා දමිඩු මාවත මෙයයි කියා ජාතින් අතරේ මා මටම කියා නුඹලාවෙන් කරගතිමි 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 ගෞරව වේවා දෙවි පියාණනි අපි වෙන් කරගත්තු තනන් වාසයට අපි සියලු දෙනාම දයාත සොර හාලෙලූයා කියමු සියලු දෙනාම හාලෙලූයා නමස්කාර වේවා මගේ දෙවි පියාණනි ඔබට නමස්කාර වේවා ගෞරව වේවා